හැලෝ ඉතින් අද අපි බලන්න යන්නේ මේ අද අපි රිවිව් කරන්න යන්නේ මම මේක දරාසයෙන් ඉන්නවා මම අද දරාසය මොකද උඩ කරපු ගිනක දේ ඒ ටික පෙන්නලම තමයි මේක ඔයගොල්ලන්ට වීඩියෝ එක කරන්නේ මොකද මෙතන සමහරක් තැන්වලදී මේකේ අර මොබයිල් එකෙන් බලද්දි සහ PC එකෙන් ඔයගොල්ලෝ මේක හොයද්දී පොඩ්ඩක් ගානේ පොඩි වෙනසක් වෙනවා. ඉතින් ඒක ගැන එක අද අපි වීඩියෝ එක කතා කරමු. ඉතින් අද ගෙන්නන්න යන්නේ මම මොබයිල් එකට කූලින් ෆෑන් එකක් ගේම් ගහන අයට ගොඩක් වැදගත් වෙන අයිටම් එකක්. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා මේක ගැන විස්තර ටික. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝස් ගොඩක් ඉස්සරහට එන්න දෙනවා. අපි රිවිව් කරන අන්බොක්සින් කරන වීඩියෝස් ඒ වගේ ඒවා තුර අයිටම්ස් අන්බොක්ස් කරන ඒවා දරාසයෙන් හරි මොනවා හරි ගෙනහල්ලා අපි අයිටම් අන්බොක්ස් කරන ඒවා ඒ වගේ රිවිව් කරන ඒවා එහෙම අපි ඒ වගේ වීඩියෝස් ටිකක් ඉස්සරහට කරන් යන්න හිතන් ඉන්නවා. ඉතින් අද මේ අවුරුද්දේ දාන අන්තිම වීඩියෝ එක. ඉතින් channel එකට support එකක් දෙන්න subscribe 1000 ගන්න පැය 4000 ගන්න පොඩි support එකක් දීගෙන හරි අපි යන් ඉස්සෙල්ලාම Google එකට මම මෙතනදී ඔයගොල්ලන්ට මොබයිල් එකේ තියෙන විදිය කියන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය ගොඩක් අය මොබයිල් එකෙන් දරාසය පාවිච්චි කරන මම ඒක මෙතනට යන්න කලින් මම පෙන්නන්න මම අයිටම් එක මම මේකේ PC එකකින් දාලා පෙන්නන්නම්. ඉතින් මේ කියන ටික ඔයගොල්ලෝ හරියට කරන්න මොබයිල් එකේ. ඉතින් මෙතනදී මුලින්ම ඔයගොල්ලෝ මොබයිල් එකෙන් දරාසයකට ආවට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හෝම් පේජ් එකේ තියෙනවා 1700 ගානට 1600 ගානට අයිටම්ස් තුනක් අපිට බයි කරගන්න පුළුවන් තැනක්. අන්න ඒක තමයි මේ සීන් එකේ තියෙන්නේ. ඉතින් එතනට ඒක ක්ලික් කරලා ගිහලා ඔයාලන්ට මේක හොයාගන්න අමාරුයි. ඔයාලා මුලින්ම සර්ච් බාර් එකට ගිහලා මොබයිල් කූලින් ෆෑන් කියලා සර්ච් කරන්න. මම මෙතන PC එකකින් පෙන්නන්නම්. මෙන්න මේ වහම මොබයිල් කූලින් ෆෑන් කියලා සර්ච් කරාම එයාගේ දැන් මේ PC එකේ හැටියට මේ විදිහට ලිස්ට් එකක් එනවා. ඉතින් ඔයාලගේ මොබයිල් එකකින් ඔයා මේක සර්ච් කරොත් එම මේ ගණන් වෙනස් වෙනවා. මොකද මෙන්න මේ මෙතන පේනවා ඇති මෙන්න මේක. මෙන්න මේ අයිටම් එක 1768ක් වෙනවා. ඉතින් මෙන්න මේ අයිටම් එකම තියෙනවා මේක මෙතන මේක තියෙනවා 2000 ගානට තියෙන එකක් ඔෆර් එකක් තියෙනවා 117ක. මෙන්න මේ ෆෑන් එක නෙවෙයි යොම ඉන්න පොඩ්ඩක් මම ෆෑන් එක වෙන්නන්න ඔයගොල්ලන්ට මෙතන මේගොල්ලෝ පින්තූර ලෝඩ් වෙන්න පොඩ්ඩක් ඉන්න මේකෙදි මෙතන මම ඕඩර් කරපු ෆෑන් එක මෙන්න මේක මෙන්න මේ වගේ ටයිප් එකක් යුනිවර්සල් ඔයාලා එහෙම සර්ච් කරන්න ඕනේ ඔයාලා නෝමල් ෆෝන් එකෙන් යනවා නම් මොබයිල් කූලින් ෆෑන් එක සර්ච් කරන්න මෙන්න මේ අයිටම් එක 4600යි කියලා මෙතන පෙන්නන්නේ. ඒ වුණාට අර මොබයිල් එකෙන් ඕගොල්ලෝ මේක ගිහිල්ලා බලද්දි අර add 3 items කියන තැනින් ඕගොල්ලන්ට 2000 ගානකට වගේ අයිටම් තුනක් බයි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති අයිටම් දෙකක් අනිත් දෙක දාගන්න ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ කැටගරි එක ඔයාලා මෙතනින් ඔයා PC එකෙන් ඕඩර් කරොත් එහෙම ඔයාලට මේ ගාන ගෙවන්න වෙනවා. ඉතින් මොබයිල් එකෙන් ඔයා ගිහිල්ලා ඕඩර් එක දැම්මොත් අර add 3 item කියන කැටගරි එක යටතේ ඔයාලට මේ ෆෑන් එක රුපියල් 600 ගානකට ගන්න පුළුවන්. සහ තා මොන හරි ඔයගොල්ලෝ කැමති අයිටම් දෙයක් ඇඩ් කරගන්න ඕගොල්ලෝ ඒක ගැන දන්නවා. මම ඒක ගැන වැඩි කියන්න ඕනේ නැහැ. ඉතින් මම දැනට අයිටම් එක ඕගොල්ලන්ට පෙන්නන්නම්. අර විදිහට ඕගොල්ලෝ ගිහිල්ලා මොබයිල් එකෙන් ගිහිල්ලා ඕක අයිටම් එක ඕගොල්ලෝ අරගන්න. ඒතකොට ඕගොල්ලන්ට ගාන අඩුවෙන් ඒක අරගන්න පුළුවන්. රුපියල් 600 ගානක් හෝ 700 ගානක් වෙන්නේ. ඉතින් මම ඒකත් එක්ක අයිටම් දෙයක් ඕඩර් කරා. ඒක ඉතින් රිවිව් කරන්න පුළුවන් දේවල් නෙවෙයි. සාමාන්‍ය normal ඔය පර්ස් එකක් වන්න වගේ එකක් තමයි මම දැම්මේ. ඉතින් ඒකේ අන්බොක්සින් කරන්න එහෙම දේවල් නෑ. ඉතින් අර මේක ගේමින් කරන අයට වගේම ෆෝන් එකේ හීට් වෙන එක අඩු කරගන්න බලපාන දෙයක් හින්දා අපිට වැදගත් වෙන දෙයක් හින්දා තමයි මම මේක ඕගොල්ලන්ට පෙන්වන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් ඕගොල්ලෝ ඒ කියපු විදිහට මොබයිල් එකෙන් ගිහිල්ලා ඒක කරගෙන 600 ගානට ඕගොල්ලන්ට අර add 3 item කියන තැනට ඇඩ් කරලා ඕගොල්ලන්ට ඒක මේ 4000 ගානක 600 ගානට අරගන්න පුළුවන්. ඉතින් ඒක හොඳ chance එකක්. මෙතන 4000 ගානක් දෙනට වඩා අතනින් ඕගොල්ලන්ට අඩුවට ගන්න පුළුවන්. හරි ඉතින් මේකෙදි මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලෝ මේ කමෙන්ට් වලින් පේනවා ඇති. මෙන්න මේ වගේ තමයි අයිටම් එක. හොඳයි සුපිරි මම පෙන්නන්නම්. මේ දැන් මේ ටික ඉවරන පස්සේ මම මේ වීඩියෝ එකේ අන්තිමේට දාන්නම් මේක ෆෝන් එකට කනෙක්ට් කරලා තියෙද්දි කොහොමද කියන එක ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. ඉතින් මේකේ නිල් පාට ලයිට් එකක් පත් වෙන එක ලස්සනයි. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ පල්ලෙහාට આવොත් මේකේ තියෙන විස්තර ටික තියෙන iPhone උදේ Samsung ඒවට මේක කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ප්‍රොඩක්ට් එක සුපිරි. අර මෙතන ගාන වෙනස් වෙන එක තමයි තියෙන මේක. ඉතින් ඒක ඔයගොල්ලෝ මොබයිල් එකෙන් අරගන්න. එතකොට මොබයිල් එකෙන් දරාස ඇප් එක දාගෙන ඒකෙන් ගිහිල්ලා අර add 3 item කියන තැනින් මේ ෆෑන් එකට අමතරව තා මොන හරි අඩුවට තියෙන දෙකක් දාලා ඔයගොල්ලන්ට ඒ ටික ගත්තොත් ඔයගොල්ලන්ට එතනදී වාසියක් වෙනවා. ඉතින් මේකෙදි මේ item එක මෙන්න මේ තියෙන item එක මෙන්න මේ වගේ එකක් තියෙන්නේ. ප්ලාස්ටික් වලින් ඉන්නේ මේකනේ අර දිලිසෙන ඇලුමිනියම් වගේ වෙනකොට මේක ප්ලාස්ටික් item එකක්. මේකෙදි ඔයගොල්ලන්ට මේක පොඩ්ඩක් පෙන්නන්න. මේකෙදි මෙන්න මේ පැත්ත තියෙන කෑල්ල මෙන්න මෙතන තියෙනවා මේ. මෙන්න මෙතන පේන කෑල්ල. මෙන්න මේ කෑල්ල තමයි උඩට අදින්න පුළුවන්. ඒ කෑල්ල සාමාන්‍ය උඩට ඇදලා ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන්. මෙතන
යටි මම පෙන්වන්නම් දැන් අනිත් වීඩියෝ එකේදී ඒක හයි කරන කනෙක්ට් කරන විදිය. එතන පල්ලෙහා තියෙනවා charging pin එකක් වගේ පොඩි pin එකක්. ඒකට ඒක ගහලා USB කේබල් එකක් හම්බෙන්නේ. ඒ USB කේබල් එක අපිට charger එකකට හරි power bank එකකට හරි ගහලා ෆෑන් එක ඔන් කරගන්න පුළුවන්. ඊට පස්සේ normal විදියට ෆෝන් එකට හයි කරලා අපිට ගේම් එකක් එහෙම නැත්නම් මොනවා හරි කරන දේ පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මේක ඕගොල්ලොන්ට අරගන්න තියෙන්නේ. ඉතින් මේක ගේමින් කරන අයට සහ ෆෝන් එක හීට් වෙන එක අඩු කරගන්න ඕගොල්ලොන්ට ගොඩක් ලොකු chance එකක්. කියන්නේ හොඳ item එකක්. රුපියල් මෙතන දැන් 4000 ගන්න තියෙන. ඉතින් 600 ගන්නට වගේ ඕගොල්ලොන්ට මේක ගන්න පුළුවන් හින්දායි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් එහෙනම් අපි මෙතනින් මේ වීඩියෝ එක ඉවර කරනවා. මේක ඕගොල්ලොන්ට අඩුවට ගන්න ඕනේ හින්දා සහ ඒක ඉතින් ඕගොල්ලන්ට දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් ඒකට වැදගත් වෙන හින්දායි මම මේ වීඩියෝ එක කරේ. එහෙනම් අපි අලුත් වීඩියෝ ඉක්මනට හම්බෙමු. මේ වගේ ඔය ඔෆර් වගේ හම්බෙන අවස්ථා ඒ වගේ දේවල් අනිවාර්යෙන් අපේ channel එකේ යනවා. ඉතින් channel එක subscribe කරලා support එකක් දෙන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම සෙට් වෙමු.